ಕ್ರಿಸ್ತ ಮಾತುಲಾದನೆಯ ಮಾತು ಮಾಡಿದೆ ಬದೇ ಅದೇವೇ ಸ್ವಾಮಿ ಮಹಾಸ್ಯ ಒಬ್ಬ ಮಾತ ಅಭಿಜೀವಿತೆ ವೆಳದಿಯನ್ನು ಕರಗಂತವನ ಗುಣ ಅಂಗ್ಯಾಕ್ಯನ ಕಥಾ ಏಕತಮೈ ಸ್ತುತಿ ಪೂರ್ವಕವೀಮ್ ತವಕ್ಕೆ ಸ್ತುತಿ ಕಿವೀಮ್ ಅದಪಿ ಫಲಿನಿ ದೇವ ಪ್ರಕಾಶ ಸಹ ಶುದ್ಧೋ ಲೇವಿಲ್ಲ ದೇವ ಶುದ್ಧೋ ಸೋಚಿಸ್ತು ಹೇಳ ಬಲದ್ದಿ ಫಲಿನಿ ದೇವ ಪ್ರಕಾಶನೇ ನಾಮಾಂಕಿನ ಸಿರಿಯಾನು ಸಂಪತಿಯ ಎಲಿಶಾ ದಿವಸವರಾಗಿ ಇಲ್ಲ ಅವಗೆ ಹಣಟ ಅವು ಕಂದು ನಿಸ ತಮಗೆ ಕುಷ್ಠ ರೋಗಿನ ಸೋಭತ್ತು ಆಕಾರಿಸಿದ ಇವಾಗ ನೆವತ ಹರಿಲ ಇಲ್ಲ ತಮಗೆ ಸುವೇಸದ ಸ್ತುತಿ ಬರುವ ಆಕಾರ ಇದಿರಿ ಪತ್ರ ವಿಜಾತಿಗೆ ಇಸ್ರಾಯೇಲ್ ನೋಣ ಜಾತಿಗೆ ಹೆವೈ ಹೆವೇ ಮಹಾಸ್ ಪ್ರಶಾಸಕ ನೆವತೆ ಏನಮ್ಮ ತಮಗೆ ಸುವೇರೇನು ಬಲಾಪತ್ತು ನೂರು ಆಕಾರ ಸುವೆಯಾಗಿ ಲಭು ನೆಬುಲು ನಿಸ ನೆವತ ತಿರಳ ಇಲ್ಲ ದಿವಸವರೆಡ ಸಹ ದಿವ್ಯನು ಹಾಸಿಗೆ ಸ್ತುತಿ ಪ್ರಶಂಸ ಕರಂಡ ತರನ್ನು ಯಹಾಪಾದ ನಿಹಿತ ಮಾಡಿ ಎಡಿತರೆ ಬುದ್ಧಲೇ ಬವಟ ಮೀ ನಾಮಾಂಕಿನ ಸೆಂಪತಿಯ ಪತ್ತೆ ಇವಾಗ ತಮೈ ಶುದ್ಧೋ ಸುವಿಶೇಷ ಸನಹನ ಲಸ್ಸನಟ ಸ್ವಾಮಿ ಮಹಾಸಿ ಲಾದು ರೋಗಿ ದಹದನೆ ಸೋಪತ್ತ ಹೈ ದಹದಿನಾಗೆ ನಮದನೆ ತಮಂಗೆ ಸುಯಸದ ಹಾಜಿ ಸ್ವಾಮಿ ಮಹಾಸಿ ಸುದಿ ಪ್ರಶಂಸ ನುಕರ ತಮಂಗೆ ಸುಯಲ ಭಾಗನ ತಮಯ್ಯನ ಹೆಬೈ ಜುದಾ ನೋವನ ಏವಂತ ಜುದಾ ಜಾತಿಗೆ ಉಪದೇಕ್ಷೆ ಪ್ರತಿರಪು ಮೇ ಸಮಾರಿ ಜಾತಿಗ ಮನುಷ್ಯ ವಿತ ನದ ಸ್ವಾಮಿ ಮಹಾಸೇಗ ಅವಟ ಪಿರಲ ಇವಿಲ್ಲ ಉನ್ಹಾಸೇಗೆ ಪಾಮುಲ ವೆಂದ ಬೇಟ ಸುದಿ ಪ್ರಶಂಸ ಸಮಸದ ಒಬ್ಬ ಮಠ ನಿನ್ನ ಮೇಕ ತಮಾಯಿಕರನ್ನ ಆರಾಧನ ಒಬ್ಬವಾಗಿ ಜೀವಿತೆ ಟಿಕೆಂತಿಗೆ ಟಿಕೆಂತಿಗಮೇ ಸ್ತುತಿ ಪೂರ್ವಕ ವೀಮ ನತಿವಿಲಾಯತ್ತಿ ಕೃತಗುಣ ಸಲಕೀಮ ನತಿವಿಲಾಯತ್ತಿ ಇದು ನೆಮತ್ ಒಬ್ಬವಾಗಿ ಜೀವಿತ ಎದುಲತ್ತರ ಕಂಡ ಮೇ ನತಿವಿಲಾಯ ಯಹಪದ್ ಗುಣಾಂಗಿ ಒಬ್ಬವಾಗಿ ಜೀವಿತೆ ತವ ತವ ವರ್ಧನೆ ಕರ ಕಂಡ ಸ್ವಾಮಿ ಮಹಾಸಿ ಒಬ್ಬ ಮಠ ಆರಾಧನಾ ಕರ ಅದಪಿ ಜೀವಿತೆ ಲೋಕುಮ ಪರಿಹಾನಿಯ ಮೇಕ ತಮೈ ಅಭಿ ಎಮ ಕಿಸ್ ಬಲಾಂಗಿನ ತವಕಿನ್ನಿ ಕಪಿಟ ಮನಹರ ದೇವಾಲ ದೇನೆ ಕಂ ಅಭಿ ಜೀವಿತ ಎಮ ಕಿಸ್ ದೇಹ ಉಪಕಾರ ಕರ್ಣ ಕಂ ಅಪಿಟ ದೇವ ಲೆಬೆನ ಕಂ ಅಪಿ ಬಲಾಂಗಿನ ಹೆವೈ ಈ ದೇವ ಲೆಬುನ ಹಮ ಈ ದೇವ ಇಷ್ಟವುನ ಹಮ ಅಭಿ ಬಲಾಪುತ್ತು ದೇವ ಅಪಿಟ ಲೆಬುನ ಹಮ ಅಭಿ ಕೋಯಿ ತರಂ ದುರುಟ ಸ್ತುತಿ ಪೂರ್ವಕ ವೇನು ಮತ ಕೃತಗುಣ ಸಲಗನ ಅದಕ್ಕಿನ ಕಾರಣಾವ ಎತ್ತಡಮ ಪ್ರಶ್ನೆ ಒಬ್ಬದೇ ಮಹಾಸ್ಯ ವದಹತಿ ಉನ್ಮಹಾಸ್ಯಗೆ ಇನ್ನೊಬ್ಬ ಬಹು ದೇವಲ್ಲಿ ಇಲ್ಲದಿ ಒಬ್ಬಗೆ ಶಾರೀರಿಕ ಸುವೆ ಒಬ್ಬಗೆ ಜೀವಿತ ವಿವಿಧ ಆಕಾರ ಪ್ರಶ್ನೆ ಗೆಟ್ಟಲ್ಲೂ ನಿಧಾಸ ಸೆನಸೀಮ್ ಇಲ್ಲ ಒಬ್ಬ ಯಾಕೆ ಏ ದೇವಲ ಉತ್ತರ ಲಭ್ಯಮೇತಿ ಏ ದೇವಲ ಪಿಲಿಸರಣೆ ಸುವೆಯಾಗಿ ಲಭ್ಯಮೇತಿ ಹೆವೈ ಕೀನ್ ಕೀದಿನ ಅದು ತಮಂಗೆ ವೇದನಾವೆ ತಮಂಗೆ ಅಮಾರುಕಮೇ ಮಿದುನ ತಮಂಗೆ ರೋಗಿಯು ಸುವೇಲ ಗುಣ ಸ್ವಾಮಿ ಮಹಾಸ್ವ ಸ್ತುತಿ ಕರನ್ನಟೇನೆ ಅದು ಬಿಡಕ್ಕಲಾಟ ಅಪಿ ದಕ್ಷಿಣದ ಅರ್ಥಮೈ ಅಪಿ ವಿ ದೇವಿನಾಸ್ತಿಗೆ ನಿಲ್ಲನು ಆ ಬಿತ್ತರೆ ಅಪಿ ಉನ್ಮಾಸ್ತಿ ಸ್ತುತಿ ಕರಣ್ಣನೆ ಉನ್ಮಾಸ್ತಿಗೆ ಅಪಿಟ ಲಭ್ಯ ಸುವೇ ಸೆನಸಿನ ವರಪ್ರಸಾದ ಬರಟ ಅಪಿಟ ಸ್ತುತಿ ಕರಣ್ಣ ಅಮತಕ ಅಪಿಟ ಲಭಿತ ದೇವಲ್ಲಿ ಕಪಿ ಸಂತೋಷವೇ ನಮಿಸ ಉನ್ಮಹಾಸ್ವಾಯ ಮತಕ್ಕೆನ ಜೀವಿತೆ ವೆರದು ನಾಮ ಜೀವಿತೆ ಹಿರವು ನಾಮ ಅಪಿ ಅಸನೆ ಕೋಣ ಅಮಯ ಅಪಿ ದೇವಿನಾಸ್ತಿ ಮತಕ್ಕೆನೆ ಅಪಿ ಉನ್ಮಹಾಸ್ವಾಯ ಸ್ತುತಿ ಕರಣ್ಣ ಬಹೋ ವೆಲಾವ ಅಭಯ ಜೀವಿತ ಕಾರ್ಯಬಹುಲಕಮತ್ತೆಕ ಅಭಯ ಜೀವಿತ ಅಪಿ ಲೌಕಿಕ ಸರ್ಪ ಸಂಪತ್ತೆ ಕಪಿ ಜೀವಿತ ಹಿರವೆಲ ಆಯ್ತು ಅಭಿ ದಿವ್ಯನ್ನು ಹಾಸಿಗೆ ಸ್ತುತಿ ಕರನ್ನ ಅಪಹಾಸುವ ಜಸ್ವಾಮಿನ ಹಾಸ್ಯಗೆ ಗೋಳಿ ಉನ್ಮಹಾಸ್ಯಕ್ಕೆ ಕಿಯ ಸ್ವಾಮಿನಿ ಅಭಿಟ ಯಾಜ್ಞಾಕರನ್ನು ಗೊನ್ನ ಕಿಯ ಯಾಜ್ಞಾಕರನ್ನು ಗೊನ್ನ ಕಿಯ ಸ್ವಾಮಿ ಹಾಸೆ ಗೋಳನ್ನು ಗನ್ನ ಹೋಯಿ ಮಹಾಯಾಜ್ಞಾವ ಸ್ವರ್ಗೇ ಬಿಡಿಸಿದ ಯಾಜ್ಞಾವೇ ಫಲವಿನಿ ಪೇಡಿಯನ್ನು ಕಿಯನ್ನಿ ಸ್ವಾಮಿ ಉಪಹಾಸ್ಯಗೆ ನಾಮಿಟ ಪ್ರಶಂಸ ಉಪಹಾಸ್ಯ ಸ್ತುತಿ ದೇವ ಅಭಿ ಅಭಿ ಜೀವಿತ ಲಭ್ಯ ದೇವಾಲ ಅಭಿ ಉನ್ಮಹಾಸ್ ಸ್ತುತಿಕರನ್ನು ಪ್ರಶಂಸಾಕರನ್ನಟು ಉನ್ಮಹಾಸ್ಯ ಕೃತಗುಣ ಸಲಕ ಅನ್ನಟು ನಿರಂತರ ಅಭಿ ಜೀವಿತ ಸ್ತುತಿ ಪೂರ್ವಕ ಜೀವಿತ ಎನ್ನಟು ಏ ಸ್ತುತಿ ಪೂರ್ವಕ ಕಮ ನತಿವಿಲಾಗ ಏ ಪ್ರಶಂಸಾವ ಸ್ತುತಿ ನತಿವಿಲಾಗ ಅಭಿ ಮಹಾ ಗುಣಮಹು ಜಾತಿಯ ಬವಟ ಮತ್ತೆ ಅದು ಒಬ್ಬ ಮಮ್ಮ ಒಬ್ಬ ಮಗೆ ಜೀವಿತೆ ಕನ ಮೇನೇಕಲ ಬರುವ ಕೊಚ್ಚರ ಅವಸ್ಥ ಎದಿದೆ ಅಪಡೆ ಮಿನಿಸು ದೌಕರು ಅಪಡೆ ಸಲಕಬು
අපි ටික ළඟින් හිටපු හැබැයි අපේ අවස්ථාවන කීයෙන් කීයකටද අපි ස්තුතිවන්ත වෙලා තියෙන්නේ අද ඔබේ පෞල් ජීවිතය ගැන බලන්න ඔබේ ස්වාමුෂ ඔබේ බහාරය ඔබේ දරුවෝ පිට උදව්වක් උපකාරයක් කරද්දී ඔබ වුණ ස්තුති පූර්වක වෙලා තියෙනවද thank you කියලා කියන ස්තුති කියලා කියලා තියෙනවද ඔවුන්ට ඒක ආදරෙන් ඒ ස්තුති පූර්වක බව ඔබ පෙන්නලා තියෙනවද දුරාකලට පෞල් ජීවිතේ අපි හිතනවා ඒක අපේ වගකීමක් කියලා අනිත් කෙනා වෙනුවෙන් සේවය කරන එක ඔව් ඒක ඇත්ත යුතුයකමක් වගකීමක් තියෙනවා හැබැයි ඒ වගේම අනිත් පැත්තෙන් ඒ කෙනාට කතුගුණ සැලකීම ස්තුතිපූර්වක වීමත් අපේ යුතුයකමක් අපේ වගකීමක් අද බොහෝ වෙලාවට දරුවෝ දෙමාපියන්ගෙන් බලාපොරොත්තු වෙන ගොඩාක් දේවල් දෙමාපියෝ නැහි නැහි ඒව කරනවා හැබැයි දරුවෝ කවදාවත් දෙමාපියන්ට ස්තුතිපූර්වක වෙන අවස්ථාවන් බොහොම අඩුයි බොහෝ පතලොස්සයි කියන්නේ ඒ වගේම ස්වාම්පුෘෂයා භාර්යාවට ස්තුතිවන්ත වෙන භාර්යාව ස්වාම්පුෘෂයාට ස්තුතිවන්ත වෙන අවස්ථාවන් බොහෝම අතලොස්සයිද තියෙන්නේ ඒ තරමටම අපේ ජීවිත පිරිහිලා ගියලා ඒ සම්පතතුන් විදියට පුතේ ඔබේ වගේ ජීවිතයේ ස්තුතිපූර්වක වෙද්දී අපි ප්‍රතිගුණ සලකද්දී අපි අනිත් අයට ස්තුතිවන්ත වෙද්දී ඔබේ මගේ මනුස්සකම ඉලිප්පිලා එන්නේ ඔබේ මගේ යහපත්කමයි ඔබේ මගේ නිහතමානීකම ඉලිප්පිලා පේන්නේ ඒ නිසා හොඳට මතක තියාගෙන අපි තවත් කෙනෙක්ට ස්තුතිපූර්වක වෙද්දී තවත් කෙනෙක්ට ස්තුතිවන්ත වෙද්දී තවත් කෙනෙක්ගෙන් ප්‍රතිගුණ සලකද්දී ඒක නිවටකමක් නෙමෙයි ඒක බය අඩු වීමක් නෙමෙයි තවත් කෙනෙක් ඉස්සරහා දෙවෙනි වීමක් නෙමෙයි දෙවන හාසම ඔබට මට ආරාධනා කරනවා ස්තුතිවන්ත වෙන්න ස්තුති පූර්වක වෙන්න කතගුණ සලකන්න කියලා ඒකයි උන්වහන්සේ නිරන්තරයෙන්ම කියන්නේ ස්තුතිවන්ත වෙන විතර හැබැයි ඔබේ මගේ ජීවිතේ මේ ගුණාංගෙද බොහෝ වෙලාවට ඇති වෙලා ගිහිල්ලා අපි හැමතිස්සෙම තවත් කෙනෙක්ගෙන් ලබා ගන්න ලැබෙනකම් බලන් ඉන්නේ පුළුවන් තරම් එකතු කර ගන්නවා ගොඩ ගහා ගන්නවා බලහත්කාරයෙන් ලබා ගන්නවා හැබැයි ඔබේ මගේ ජීවිතයට ලැබුණු දේවල් වලට ස්තුතිවන්ත වෙන්නේ නැහැ. අද අපේ ජීවිතේ හැර බලද්දී අපේ ජීවිතවලට කොච්චරනම් දේවල් ලැබිලා තියෙනවද? අපේ දෙමාපියන්ගේ වැඩිහිටියන්ගෙන් අසල්වාසීන්ගෙන් අපේම හිතවතුන්ගෙන් දිව්‍යන් වහන්සේගෙන් අපිට කොච්චර වරප්‍රසාද ලැබිලා තියෙනවද? හැබැයි ඒ හැම දෙයකම වඩා අපිට නොලැබුණු දේවල් වලට අපි මෙසේදි කියනවට වඩා අපි උත්සාහ කරනවද අපිට ලැබුණු දේවල් වලට ස්තුතිවන්ත වෙන්න? ලැබුණු දේවල් වලට ස්තුතිපූර්වක වෙන්න අපි හැමතිස්සම අරක නැහැ මේක නැහැ මේක ලැබුණේ නැහැ මට මේක නැහැ කියලා මැසිවිලි කෙනෙක් විතරයි පොද්දකට ගිහිල්ලා තියෙන්නේ අද පෞල් ජීවිතේ බලන ස්වාමෝෂයා භාර්යාව විශේෂයෙන්ම දරුවෝ කොච්චරනම් මැසිවිලි කියලා තමයි නොලැබුණු දේවල් වලට හැබැයි අපිට ස්තුතිවන්ත වෙන්න දෙවියන් වහන්සේට ප්‍රශංසා කරන්න කොච්චරනම් දේවල් තියෙනවා මම ඔබට එකක් දෙකක් මතක් කරා මේ අවුරුද්දක් තමයි කලින් අපි කොච්චරනම් බයෙන්ද ජීවත් වුණේ මට මතකයි කොරෝනා වසංගතයේ ඉතාමත් තදබල විදියට හැදිරෙද්දී මගේ කල්පිටියේදී මේසමේ මම දැක්ක මිනිස්සු කොච්චර අසරණ වෙලාද කන්න නැහැ බොන්න නැහැ ජීවත් වෙන්න විදිහක් නැහැ තමන්ගේ ජීවිතයේ ලොකු බලාපොරොත්තුවක් නැහැ අසල්වාසීන් තමන්ගේ හිතවතුන් මැරිලා වැටෙද්දී කොච්චර බයකින්ද හිටියේ කියලා හැබැයි අද ඔබට මට මේ බය වේදනාව අඩු වෙලා ගිහිල්ලා හැබැයි ඒ කාලේ අපිට විදිහේ මරණ බයත් අපි දිවෙන් අහසේ ගාව ඇද වැඳ වැටුණා පල්ලියේ නැති අය පල්ලි ඉන්න ගත්ත යාඥා කරන්න තිය යාඥා කරන්න පටන් ගත්තා හැබැයි දැන් ඒකත් ආයෙ ටිකින් ටික ලිහිලා ගිහිල්ලා ටිකින් ටික අඩු වෙලා ගිහිල්ලා අද අපිට හුස්ම ගන්න වරප්‍රසාද දෙන ඔබේ මගේ අසල්වාසීන් ඔබේ මගේ හිතවතුන් එදා හිටපොයි අද නැහැ ඒ වසංගත රහුවලා මිය ගිහින් හැබැයි උන්වහන්සේ ඔබට මට හුස්ම ගන්න තාමත් අවස්ථාව දීලා තියෙන එක විතරක්ම ඇති නේද අපි උන්වහන්සේට ස්තුතිවන්ත වෙන්න මම දන්න බොහෝ දෙනෙක් මිය ගියා කොරෝනා වසංගතය නිසා හැබැයි ඔවුන් මියදී උන්වහන්සේ ඔබට මට කුමක් හෝ හේතුවක් මත තවමත් හුස්ම ගන්න අවස්ථාව දීලා තියෙනවා ඒ දේ මත අපි උන්වහන්සේ ස්තුතිවන්ත වෙන්න බොහෝ මිනිස්සු මන්ද පෝෂණයෙන් පෙළෙද්දී අද කන්න බොන්න විදිහක් නැතුව මුදල් නැතුව ජීවිතේ ඉතාමත්ම අගාධයකට වැටිලා තියදී තවමත් ඔබට මට කොහොම හරි ජීවිතේ ගැට ගහගන්න පුළුවන් ක්‍රමයක් උන්වහන්සේ සලසලා දීලා තියෙන එකම මදිනේ මදිද අපි උන්වහන්සේ ස්තුතිවන්ත වෙන්න
ඔබේ රැකියාව ඔබේ පෞල් ජීවිතේ ඔබේ දරුවෝ වෙනුවෙන් ඔබ සන්තෝෂයෙන් ඒ කාරණාව මදිද ඔබට දෙවියන් වහන්සේ ස්තුතිවන්ත වෙන්න. වෙන සාධනය අමතකෙ මගේ දුවේ පුතේ දෙවියන් වහන්සේ ස්තුතිවන්ත වෙන්න. අපේ දෙමාපියන් අපේ සහෝදර සහෝදරයන් අපේ අසල්වාසීන්ට ස්තුති කරන්ද ස්තුති පූර්වක වෙන්න කෘතගුණ සලකන්න. අපිට ඕන තරම් අවස්ථාවන් තියෙන ඕන තරම් හේතු තියෙනවා. හැබැයි අපිට ඒවා පේන්නේ අපිට ඒවා දැනෙන්නේ මොකද අපි හැමතිස්සෙම හිතන්නේ අපිට නොලැබුණු දේවල් ගැන අපි මැසිවිල කෙනෙක් විතරයි අපි ඔළුවේ තියෙන්නේ. අපි හැමතිස්සෙම අපිට නොලැබුණු දේවල් ගැන බලාපොරොත්තු වෙමින් ඉන්නෙක් විතරයි අපි ජීවිත කාලෙම කරන්නේ. ඒ නිසා නොලැබුණු දේවල් වලට මැසිවිල කියනවට වඩා නොලැබෙන දේවල් ගැන බලාපොරොත්තු වෙමින් ඉන්න ඕන. අපිට ලැබුණු දේවල් එක්ක සතුටින් ඉන්න අපිට දුන්නා අපිට ජීවිත විධාන කර දෝපකාර කර පුංචි හරි වචනකින් හරි දෝපකාර කරපු අයට කෘතගුණ සලකන්න. අපි ඉගෙන ගනිමු. මොකද අපි අද තවත් කෙනෙක් වැඩිහිටියෙක් විදිහට ඔබ මම තවත් කෙනෙක්ට ස්තුතිවන්ත වෙද්දී කෘතගුණ සලකද්දී ඒක දකින්නේ ඔබේ මගේ බාල පරම්පරාව ඒදීම අනාගතයේදී කරන්නේ. එහෙම නොවුනොත් ඕන් ඔබේ මගේ ස්තුතිපූර්වක ජීවිතයේ ඔබේ මගේ යහපත්කම නොදැක්කොත් අනිවාර්යෙන්ම මුදල මතක තියාගන්න. මේ වැඩිහිටි පරම්පරාව මේ පුංචි පරම්පරාව විසින් වැඩිහිටි මාසවලට අනාත්මි මාසවලට දාන කාලය මහායතක් නෙමෙයි. මොනික බය නැතුව කියනවා. අද ඔබේ වැඩිහිටි ඔබ වැඩිහිටි පිට ඔබේ ජීවිතයේ ආදර්ශමත් වෙන්නේ නැත්නම් මේ පුංචි දරුවන්ට ඔබ ස්තුතිපූර්වක වෙන්න කෘතගුණ සලකන්න වැඩිහිටියන්ට සලකන්න අද ඉගැන්වෙන්නේ නැත්නම් ඒද ඔබ වැඩිහිටි මාසවලට අනාත්මි මාසවලට අනිවාර්යයෙන්ම දානවා. මම ඉදාට බලන්න යනවා. මම බය නැතුව කියනවා. ස්වාමී කිරි මට දඩ ඔබ බලන්න ඉන්න වේවි. ඒ නිසා නම තත් මගේ දුවේ පුතේ අපි අනිත් කෙනෙක් උදව් උපකාර කරද්දී අනිත් අය ස්තුති පූර්වක වෙද්දී කෘතගුණ සලකද්දී ඒ මහා වරප්‍රසාදයේ දෙවියන් වහන්සේගෙන් ඔබට නොඩුව ලැබෙනවා. ඒකෙන් වහන්සේ දසපණති කියන්නේ දිමාපියන් සංග්‍රහ කරන්න කියලා උන්වහන්සේ ජිස්වාමී වහන්සේ දේවදාතුන් උගන්වපු ආමන්ත්‍රණය කරන උගන්වපු යාඥාව කියන්නේ ස්තුති කරන් ප්‍රශංසා කරන්න. මේ සුද්ධෝ ශුශේෂය තුළ කියන්නේ දිවෙන් වහන්සේ අපේ අපිට ලැබුණු වරප්‍රසාදයෙන් ස්තුති කරන් ප්‍රශංසා කරන්න කියලා කියන්නේ ඒක දිවෙන් වහන්සේ ඉස්සරහා පුදුමාකාර ප්‍රසන්න පඳුරක් නිසා දිවෙන් වහන්සේ ඉස්සරහා ඒක පුදුමාකාර ප්‍රසන්න දෙයක් නිසා. ඒ නිසා ඔබේ මගේ ජීවිත වල ඕන තරම් අවස්ථාවල් මගේ හැරෙන්නේ නැති අනිත් අයට ස්තුති කරන් ප්‍රශංසා කරන්න කෘතගුණ සලකන්න. හැබැයි අදින් පස්සේ මේ මොහොතින් පස්සේ තවත් ඒ අවස්ථාවන් මග හරින්නේ නැතිව වචනයකින් හරි පුංචි උපකාරකින් තුලින් හරි තවත් කෙනෙකුට ස්තුතිවන්ත තවත් කෙනෙකුට කෘතගුණ සලකන්න අපි උත්සාහ කරමු. ඒ සඳහා අවශ්‍ය ශක්තිය ලබා දෙන ස්වාමීන් වහන්සේගේ දිව්‍ය ආශිර්වාදයෙන් අපි භක්තියෙන් යාඥා කරමු. ආමෙන්.